අපේ තැන්. Cook with book book cook. So guys, අපි අද හදන්න යන්නේ රාමෙන්. 20යි 20යි එක තමයි ඉතින්. බුද්ධික අක්කා කියනවා ඒ අස්සෙන් බිස්නස් එකක් පටන් ගමුලු. මුන් දෙන්නගේ පොදු. සංජු ආවද? නෑ අපිට බෑ. ඉක්මනට. අපි දෙන්නෝ යනවා. කව රණු මේ බලන්න. රණු. ඒ ඇඳ මූණ අඳින එක දාන්න එපා. මේ ආයෙ නම් හයිය දැගෙන්න. ලොකු මේ ගන්නකෝ. මයෝනිස් මේ තියෙන්නේ චීස්. දැන් දාන්න චීස්. මේවා මේ ඒ පැකට් වල තියෙන ඒවා. උණ පහ. උණ පහ නෙමෙයි බං. කුඩු බයි. කුඩු පහ කිව්වොත්. මේ මොනවා කියනවද? කටින් කියන්න බැරුව ඉතින් මොන තරම් දේවල් කියනවද මේ ළමයි. අපි බලමු ඉස්සරහා පැත්තේ මොකද වෙන්නේ කියලා. මේ පැත්තේ තාම හදන ගමන් තියෙන්නේ. ඉස්සරහා පැත්තේ මේ විදිහට තමා වෙන්නේ. ඊට පස්සේ මම කිව්වා චීස් කෑල්ල ගෙනින් චීස් කෑල්ල ගෙනින්. ගෑස් ඉවරද? මේ චීසුයි කිරි මයෝනිසුයි එකට දාලා ෆ්‍රෙෂ් මිල්ක් හදලා තියෙනවා. පිස්සු. කෑම දාස ඇවිල්ලා ඉන්නේ. ටිකකින් බැදහන් එහෙම. නැහැ මේක බැදෙනවා. නෑ තෙල් දාන්න ඕන නෑ ඔකට. සැර පැකට් එක දාන්න. මේක කන්න බෑ උන්ට වැඩි. ඔබ කමන්න. ඇයි? බං ලුණු දාලා නෑ බිත්තරේ. එහෙම වැඩක් කරලා උඹ කෙහෙන් මූණ දාන්න දෙන්නේ. පොඩ ඔරවන්න පොඩ ඔරවන්න. මුන් දෙන්නගේ පොදු. සාදරේ පිළිගන්න. අපේ කෑම. Cook with book book kick cook. 20යි හෙට තමයි ඉතින්. සැර හෙට තමයි සැර කියන්න පුළුවන්. හරි. අයියෝ. මේ පොල් මේකට වැටේ. පට්ටනවා නේ බං. ආ චතු දැම්මා. චතු බෑ බෑ කිව්වා. බෑ ඇත්තටම මේ කන්නත් බෑ මේ. ඉම්මන්ට කකරි බිත්තර ටික අයියා ඉවර කරා. අයියා. දම්සි දම්සි. ආ ඒ කියන්නේ තව එක්කෙනෙක් දානකම් අරය කන්න ඕනේ. අයියා ප්ලේට් එකම ඉවර කරා. හරි. බිත්තර ටිකට වැටේද? තව මේ බිත්තර ටික කන්නේ. අර මේ බලපන්. හරිම නරකයි. බලන්න. ඒ අංජු. සංජු කාවද? නෑ අපිට බෑ. දැම්මා. දානා මට නියමයි. අංජුට මොකද? අම්මා සෝසේජ්. අනේ නෑ රාමෙනුත් කනවා චූටි පුතා. නෑ සෝසේජ් කන්නේ. එහෙම බෑ එක එක අරන් කන්නේ. එක එක චූටි පුතා. එක එක නෑ. හිර වෙයි. එක එක කන්න. හිර කරගන්න නැතුව කන්නකෝ. මම අතන දාලා ආවේ එහෙම ඒ රාමෙනුත් කනවා. මේ අරගෙන කන්න. ඒක නෑ. ඔය ඔය. අංජු. හරි හරි හරි. උඩාට කොහොමත් සෙට් වෙනවා. හරි හරි හරි. ඔයි. අතින් තමයි කන්න වෙන්නේ එන්නේ නෑ. අනේ මට. ඒ නෑ ඒක දැන් කන්න පුළුවන් රහයි. අයියෝ. සංජු. මේ කොටේ අයින් කරන්න. එනවා. මට මේ මීය කාට වැටෙනවනේ බොයි.. අනේ මොන අයියෝ. අයියෝ ගියා. යකෝ උන් කන විදිය දැක්කම මට එනවා පිරි. අම්මට. ක්‍රීම් එක රහයි ඔක්කොටම. ක්‍රීම් එක රහයි. මේ විනය බොන්න පුළුවන්. අනේ. ෂේ. අනේ අනේ අයියෝ. කාණුක වරෙන් බං. දාන් දාන් චතු. ඉක්මනට. අයියෝ මේ දම් සිට්ට නම් එනවනේ. ආ දම් සිට්ට එනවා. බෝතලේ වැටෙයි. බෑ බෑ. බීම එක වැටෙයි. මූඩිය වහලා නෑ. හරි හරි. හරි බිත්තර ටිකට හොරි. මේ මොකද්ද මෙයා දාන්නේ? අංජෝ. සංජු දෙන්න යන්න. ආවේ. බිත්තරයයි කෑවේ හලෝ. රහයි හැබැයි. අනේ මට බෑ. ගංගක්ක දාන විදිය තමයි. මේ අපි දෙන්න විතර කෑවේ නෑ. හරි හරි හරි. කෑවා තුන් පාරක්. චකු දැම්මොත් අනිවාර්යෙන් මම දානවා ඊට පස්සේ. බලමුකෝ. දායි දෑ පලයන්. අනේ ඊය කාට අද ඌගේ කෑමනේ රාමෙන්. ඒ ඩාම්සි මට කටක් කවන්න පුතේ. එහෙම බෑ එහෙම බෑ එහෙම බෑ. හරි හරි. දෙවි බා. මේ මුංගුරන් නම් බොන්න ඕනේ හලෝ. මේක රහයි ඉවරයි අන්තිම ටික. අයියෝ ඊට. හරි හරි නං ඒ දෙකක් දාන්න. හරි හරි. ඇයි වැටුණා? දානුක දහම්පන් ඉක්මනට. අයියෝ දානු. ආ උඹ උඹ හොර කරන්න එපා උඹ. උමන්ට තියන්න මෙයා කාලි ඉවර කරයි. ඒක නම් මූණෙම මීට කලින් කිව්වා. අනේ ආවා අනේ ආවා. අර මූඩියේ බීම බීම එකේ. හරි ඉවරයි දැන් ඉවරයි. හරි හරි ධෝනි බීම් එකට කෙලිනවනේ බලන්න. හලෝ ඒක බිමට වැටෙන්න ගියේ. අර මෙයා අතිනුයි හැන්දෙනුයි දෙකෙන්ම කනවා. කන විදිය බලහන්කෝ. ඒ ඉතල දෙනවා. අද උඹට චාන්ස් නෑ. ඔව්. හරි අතිනුත් කනවා. වැටේ වැටේ ඔය ගල් වැටේ. මේ චිකන් ටිකක් දාලා තිබ්බ නෑ හොඳයි. අම්මේ අම්මේ එහෙම දාන්න. මොකද්ද අනේ? ඒ චන්ද මෙහෙම. ඉවරයි ඉවරයි. දෙන්නෙම නෑ ගංගක්කට හම්බුනේ නෑ. බීම එක රහයි කිව්ව නිසා බැලුවේ. ඔය ඉක්මනට යන්නකෝ. චිකන් චිකන්. චිකන් නැද්ද ෂේ. හරි සමිතා ඉතින් කන්න. අනේ ගියා. ආවා ගියා. චානුක වැටේ යෝ ඇදේට ඉන්නේ. ඇයි අනේ වැටුණා අඬ. අයියා අනිත් එකටත් එනකම් එනවා. පොඩි දාන්න පොඩි පුතා. සමිතා වාරේ ආවේ. ඒක තමයි. බිත්තර නෑ නේ බං. ඉතින් කාලේ ඉවරනේ රාමෙන් කන්න. දම්සි ආසෙසු. හරි හරි. යන්න එමින් කන්න. ඉර වෙයි. Come on, come on, come on, ගංගක්කේ. මේක බොන්න එක රහයි. යෝ. අනේ. යන්න යන්න. යන්න යන්න. අප්පත් කෑවේ නෑ. බලන්න බලන්න. දෙනවා. තවුසිත් ඇඟට ගහලා පටන් ගන්නවා. හොරෙන් හොරෙන්. ඒව දාන්න එපා. අපිට ආවෙත් නෑ. ඒ කියන්නේ මම මුලින්ම කෑවේ. වරා ගන්නවා. හිමීට කහන් හිමීට. ඔව් අර ඔක්කොම හිමීට කාපන්. ආ බෑ බොන්න බෑ. බෑ. හිමීට කාපන් යකෝ. අයියෝ සංජු හිමින් කන්නකෝ. ඒ මික්ස් වෙලා නිසා දන්නේ. අනිත් අය චිකනුත් ගහන් ඕකට. අයියෝ. අයියෝ. දැන් බෑ කන්න. ඒ සංජු කාලා ඉවර කරයි. දැන්ට මං ඉවරයි. දෙන්න. අපරාධ. ඔයි කන්නේ. ඉක්මනට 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 අර පොඩ්ඩයි තියෙන්නේ. හරි හරි. අයියෝ. ඔය පැත්තෙන් නම් දාන්න. ගගක්ක බලන්න. ආ යන්න. ඒ හොමි. දම්සෙත් බෝලේ පනිනවා. මම මෙතන හිටියේ. අයින් වෙනවා. මම මෙතන හිටියේ. යන්න. මට දැන් නෑ ඉවර වෙගෙන යන්නේ ඈ. දැන් ඉවරයි බං. දැන් ඉවර. ආවා. ඇති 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 ඇති. යේ ෆිනිෂ්. අනේ මේ කට යකුන් තියන් කඩන්. අනිත් දවසේ හැම්පෙති ටිකකුත් කපලා පොඩියට දැම්ම නම් තමයි හොඳ. පෙති කිසුව බුද්ධි කක්ක. අර බලන්න වතුර එක බොනවා. එහෙනම් බායි ගයිස් කියන්න කට්ටිය බලන්න. බයි. ඒවල මමත් බිත්තර කෑවා දෙකක් තුනක්. මමත්.